79යි 0යි. අයියෝ හෙනම ගහපන්, හෙනම හෙනම ගහපන් තෝ. හෙනම ගහලා අකුල ඕනම පල්ල. පරම කරදරයක් අප්පා මට. එතකොට 69 නැද්ද? 69 අන්තිමට යකෝ. බිංදුවක් ඔය තියෙන්නේ. තෝ කකුප්පු ගහලාද? ඔය ළමයෙකුට දීපන්කෝ. ඈ මොකක්? ඔය ළමයෙකුට දීපන්. ෆෝන් එක දීපන් ළමයෙකුට. පිස්සුද ගෑණියේ හරියට නොම්බරේ කියහන්. අයියෝ හැමනේනවා. හරි උඹ කියන්නේ එතකොට 69යි 0යි. චුටි දීපන් ෆෝන් එක ළමයෙකුට. කාටද? ළමයෙකුට දීපන් මේ ටික බලන්න. ඔය ළමයෙක් අතට දීපන් ෆෝන් එක. නෑ එතකොට උඹ මට නොම්බරේ කියන්නේ නෑ. නොම්බරේ කියන්නේ නෑ. හරි. හිටපියන් තොට කරන්න. હેලෝ. කවුද කතා කරන්නේ? હેලෝ. කවුද කතා කරන්නේ? මම සුජීම තමයි. සුජී දීපන් ළමයෙකුට. ෆෝන් එක දීපන් ළමයාට. ළමයාට දීපන් ෆෝන් එක. උඹ නෙමෙයි. මේ මම මොකෙට්ටවත් ෆෝන් එක දෙන්නේ නෑ. උඹ මට කලින් කිව්වේ අන්තිමට බින්දුවක් තියෙනවා කියලා. කොහේ බින්දුවක්ද බං? මගෙන් අහන්නේ උඹ නේ යකෝ කිව්වේ. කොහේ බින්දුවක්ද? ඇයි 0යි 69යි? කැරි වේසික පුතෝ, කැරි වේසික පුතෝ දීපන් අර ළමයෙකුට ෆෝන් එක. මූ කසිප්පු ගහලාද කුඩු ගහලාද මූ? දීපන් ඔය ඉන්න ළමයෙකුට. હેලෝ. අසා සුද්දා. હેලෝ. සුද්දා. මේ මම සුජී. කැරි ෆෝන් එක. ෆෝන් එක දීපන්. හොඳ හිතින් මට නොම්බරේ කියපන් යෝධියේ. උඹට කියන්නේ නෑ මං ඔය ළමයෙකුට දීපන්. මේ කියන්නේ නෑ දීපන් ළමයෙකුට ෆෝන් එක. ෆෝන් එක දීපන් බේසික පුතෝ. હેලෝ. ආ, උඹ ලියාගනින් පුතේ. 90යි. හරි 90යි 69යි. 69 නෑ හුත්තික පුතෝ. 69ක් නෑ. 69 නෑ. එතකොට උඹ එදා කිව්වේ බුදු අම්මේ දැන් පැය භාගයක් තිස්සේ බෑන් ෆෝන් එකෙන් ගහනවා. මගේ ළඟ සල්ලිත් නෑ දෙන්න මෙතනට. දැන් මට මේ මිනිස්සුන්ට බුදිය ගන්න වෙන්නේ සල්ලි වලට හරියන්නේ. හරි මේ අහපන්. අපේ සල්ලිත් නෑ සේරම. 90යි 69යි. කොහෙද හුත්තික පුතෝ 69? 90යි 22යි 0. එතකොට 69 කොතනට දෙන්නේ? උඹ හුකා ගනි. උඹ හුකා ගනි. මම යනවා යන්න. දෙන්නේ නෑ කැරියට මං සල්ලි වට මේ ගන්න..